අයිබෝන් කියල පිළිගන්න ඔයාලදත් මගේ YouTube චැනලට අපි අද බන්නන්න එච්චම ලෙසන් සිරිස් එකේ දෙවනි එපිසෝඩ් අපි කලින් බැලුව ටයිටල්ල අදදාගන්න ඉදිිය අපි දැම් බලමු මේකට කැන්ටෙන්ටයක් ඇතුළත් කරගන්න විදිිය මෙතන දැ අපි දාලා තියෙනවා මෙතන අපි ටයිටල් එක ඊට පස් අපි මෙතන අලුතෙන් ටැක්ගයක් කෝපන් කරගන්න ඕනේ බොඩි ටැක් කියදා පස්සේ ඒ කලෝස් ටැක්ගත් දාලා දයාගන්න ලේසි හරි දැන් අපේ වෙබ්සයිට්ගේ ඔක්කොම දේවල් ලියන්න මේ බොඩි ටැක්ගේ ඇතුළ තමා අපේ කන්ටෙන්් එක සබ්ටයිටල්ස් බටන්ස් ඔක්කොමට් කන්න වෙන්න මේ බොඩි ටැක්ගේ ඇතුළේ මේ බොඩි ටැක්ක ඇතුළ තියෙනවා තමා මේ කටෙන්ඩක් ඇදියට පෙන්න්නන්නේ අපි දැම් බලමු මේක ඇතුළේ මාතෘකාව නෝල් මාතෘකාවත්දාගන්න තියෙන් අපි මේක ඇතුළේ කටෙන්ටල් පැරග්‍රාෆ් පැල්ලියන බල විදිිය බලමු ඒකට මම පාවිච්චි කන්න පැරග්‍රාෆ් කියන ටැක් මේකට ෂෝට් ටැක් කියනවා පී ඊට පස්සේ මේ කලෝස් ටෙක් ගමන්දාගන්නවා මේ පැරග්‍රප් මේ පැරග්‍රාෆ් ටැක් ඇතු ලියන ඕන මේ වචනයක් වෙනම චේදකට තම අයිති වෙන්නේ අපි දැම් බලුන් සාමාන්‍ය පොඩි පැරග්‍රාප් පැල්ලියෙන මේ විදිහට ලියාගත්ත අපි දැන් මේක සේව් කරලා බලමු මම මේ කීබෝඩ් එකේ control S දාලා මේක සේව් කරගන්නවා හරි දැන් අපි එහා පැත්තේ browser එකට ගිහින් මේක refresh කරලා බලමු හරි දැන් ඔයාලට පේනවා මෙතන paragraph එකක් ලියවිලා තියෙනවා මේ දැන් වෙනම ඡේදයක් විදිහට පෙන්වන්න අපි මේ තව එකක් ඕපන් කරගන්නවා මම මේකේ normal ලියලා ගන්න like now කියලා මේ close tag එක දාගෙන අපි දැන් බලමු save කරලා මේක මම control S දාලා save කරගන්නවා ඊට පස්සේ browser එකට ගිහින් refresh කරලා බලමු දැන් ඔයාලට පේනවා මේක ඡේද දෙකක් වෙනවා දැන් අපි ඡේද දෙකක් වුණාට දැන් ඔයාලට මේක වාක්‍ය දෙකකට වගේ ඒ කියන්නේ වචන වාක්‍ය කඩන්න ඕන නම් ඒකට අපි පාවිච්චි කරන ටැග් එක තමයි br ටැග් එක අපි මේ හිත තියෙන දැනින් බලමු br ටැග් එක දාලා මේක ක්ලෝස් ටැග් ගන්න ඉතින් br එක දාලා control S දාලා සේව් කරගන්නවා අපි දැන් මෙතන බලමු ඔයාලට පේනවා දැන් මෙතන කලින් මේ ඔක්කොම එකක් තිබ්බේ දැන් ඒක වෙනස් වෙලා ලියවිලා තියෙනවා ඒ කියන්නේ මේ br ටැග් එක යොදන ඕනතම දෙන්නක ඡේදයක් වෙනවා මම තව තැන් වල br දාලා වෙන්නන්නම් මේක විශේෂ තමයි මේකේ බොඩි ටැග් ගන්න මම මේ ලෙසන් සීරීස් එක පටන් ගද්දිම කිව්වා බොඩි ටැග් එකට ක්ලෝස් ටැග් ගන්න මේ ලෙසන් සීරීස් එක පටන් ගද්දිම කිව්වා හැම ටැග් එකකටම ක්ලෝස් ටැග් එකක් එන්නේ නැහැ කියලා ඒක රිෆ්‍රෙෂ් කරගෙන බලමු දැන් දැක්කද ඔයාලා ඒක වාක්‍ය තුනක් වුණා මෙතන දැන් වෙනම ඡේදයක්
මේකට ඊට පස්සේ දැන් සබ් ටයිටල් එකක් වගේ දාගන්නවා නම් H5න් H3න් වගේ දාගෙන බලමු. H3 වගේ දාගන්නවා මේකට. ඊට පස්සේ ක්ලෝස් ටැග් එක ඒක ඇතුලේ මම තියනවා subscribers කියන නිකන් අපි සබ් හෙඩින් එකක් විදිහට, ඒ කියන්නේ අනුමාතුවක් විදිහට දාගමු. දැන් මම මේ control S දාලා save කරගන්නවා. දැන් මේක refresh කරලා බලමු. ඔයාලට පේනවා ඒක දැන් අපේ main heading එකට වඩා සාමාන්‍ය පොඩි වැඩ වුණත් content එකේ body tag එක ඇතුලේ තියෙන මේ content එක, ඒ කියන්නේ අපි paragraph වලට වඩා size එකෙන් අඩුයි. හරි, එහෙනම් අද මං කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ subtitle එකක් add කරගන්න විදිය, ඒ කියන්නේ ඊට පස්සේ ඡේද වෙන් කරගන්න විදිය, ඒ වගේම ඒ ඡේද අතරත් rule වෙන් කරගන්න විදිය. එහෙනම් ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. වීඩියෝ එක හොඳ නම් subscribe කරන්න, මගේ channel එක subscribe කරන්න, ඒත් එක්කම like එකකුත් දාන්න යන්න. මේ lesson series එකේ අනිත් ඔක්කොම videos ළඟටම ගෙන්න ගන්න, bell icon එකත් click කරලා තියාගන්න. නතර ගිහින් එන්න.